බබාලා දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්නා දැන් ලොකු වෙගෙන එන්නේ අවුරුදු 13යි අවුරුදු 11යි. ඉතාලිය ඉස්කෝලේ යනකොට යාළුවොත් එක්ක සම්බන්ධතා තියෙනවා. යුරෝපයේ හැදෙන ඒ විදිහට ළමයි හැදෙන්න ඕන. ඒ අවස්ථාවේ තමයි ප්‍රධානම කාරණා වුණේ. මේක හැබැයි මම අවංකවම කියන්න ඕන කතාවක්. දිනේෂ් මිලාන වෙනකම් බලන් හිටියා වීඩියෝ බල බල දාපු ගමන් ජුනි මාසෙ කියලා කතා කරලා තමයි දැන් මේ සීන් එක ඔන් කරගෙන ඉන්නේ. අපි ගෙයක් ගන්න හිතලත් අවුරුදු දෙක තුනක් වගේ ඇති. දිනේෂ්ට කතා කරලා මාස තුනක් හතරක් වගේ යද්දි අපිට අපේම කියලා ගෙයක් ගන්න පුළුවන් වුණා. සමහර වෙලාවට කමෙන්ට් එකක් වැටෙනවා මේගොල්ලන්ගේ ගණන් වැඩි, මෙච්චර ගාණක් යනවා. ඒතර මොකද හිතෙන්නේ මේ ගන්න ගණන් පිළිබඳව, මේ ගනුදෙනු පිළිබඳව? කොහොම කරත් අපි කිව්වේ ඉතාලි ඒජන්සියක් කරා ගියොත් එහෙම නමුත් හිත අපේ තියෙන බුස්සපාත් එක්ක අපි හරි අමාරු මේක මේ මැනේජ් කරන්න ඒගොල්ලොත් එක්ක කතා කරලා. දැන් දිනේෂ් වගේ හම්බුනාම ලේසි තියෙන්නේ. එයා ඔය 18000ක් ගන්නවනේ. ඒ 18000 දී මිනිස්සු හිතන් ඉන්නේ ඇත්තටම එහෙම එකක් නෙමෙයි තියෙන්නේ අපිට. ලයිට් හවුස් එකටම සම්පූර්ණ 18000 ගන්නවා කියලා. අපි දැන් තේරෙනවනේ තායිය බ්ලා බ්ලා ඔක්කොම ටික ආවම මේගොල්ලන්ට ඉතින් තියෙන ගාන අපි දන්නෙත් නෑ, පොඩි ගාණක් තමයි ඉතින්. ලයිට් හවුස් කියලා කියන්නේ මේ ගෙදර ගිනන් ගෙවල් අරන් දෙන තැනක් නෙමෙයි. විශේෂ ආයතනයක්. මේක ආයතනික වශයෙන් වියදම් තියෙනවා, මේ සේවකයන්ට පඩි නඩි ගෙවන්න තියෙනවා, ආයතනය නඩත්තු කරන්න තියෙනවා. මේවත් එක්ක තමයි මේ යන්නේ. මං හිතන්නේ ඒ එතනදී මේ ගන්න මිල ගණන් හරිම සාධාරණයි. ඒකට හොඳම සාක්ෂිය තමයි මේ පාරිභෝගිකයන් ඔයගොල්ලන්ට දෙන්නේ. අනිත් එක මෙහෙමනේ, දැන් මේ අපි ශ්‍රී ලාංකික වශයෙන් අපි රකින්නම ඕන දේ විශ්වාසය කියන එක. අපේ ලංකාවේ මිනිස්සු මේ රකින්නෙම නැත්තේ විශ්වාසය. දැන් දිනේෂ් ඇයි මං විශ්වාස මම ගනුදෙනු කරලා තියෙන මිලානෝ මං බාහන මිනිස්සුත් එක්ක මම දන්නවා මොකද්ද මැජික් එක කියන එකත් මං ඔය ඔහොම දාන්නේ. ඒත් මං ආසයි. දිනේෂ් සල්ලි ගන්න නෑනේ වැඩේ ඉවර වෙනකන්. ඒ කියන්නේ එතනම තියෙනවනේ. අපේ මිනිස්සු ඉස්සෙල්ලා සල්ලි නෑ 5000ක් දෙන්නකෝ 10000ක් දෙන්න. සේවය ඉවර වුණාට පස්සේ සල්ලි ගන්න එක ප්‍රශ්නේ නෑ. මේක රන් දෙන්නම් කියලා මේ ටික අරගත්තට පස්සේ අර මිනිස්සු හොයන්න අවුරුදු ගාණක් විතර යනවා නේ. ගොඩක් එහෙම වෙච්ච ආයතන අපි දැක්ක පහුගිය කාලේ ගොඩක් ආයතන වැහිලා ගියා, මිනිස්සුන්ගේ විශ්වාසය කඩ වෙච්චඅවස්ථා ඕන තරම් තිබුණා. හැබැයි ලයිට් හවුස් හැමදාම පටන් ගත්ත දවසේ ඉඳන් අද වෙනකම්ම සත පහකවත් කිසිම හිස්තැනක් නැතුව මිනිස්සුන්ට ඒ වචනේ විශ්වාසය ඒ විදිහටම තියලා තියෙනවා. ඒ නිසා තමයි අද දවසේත් මං හිතන්නේ 4 දෙනෙක්ම මේ තමන්ගේ ගෙදර එක දවසේ සැබෑ කරගත්තේ. මේ විදිහට විශ්වාසවන්ත ආයතනයක් කරගෙන යද්දී ඒ වගේ දේවල් එනවා. ඒවා හරිම සාමාන්‍ය දේවල්. නමුත් අපි ගමන ඉස්සරහට යා යුතුයි. යනවා. කවදාකවත් නවතින්නේ නෑ. නවතින්නේ නෑ. හිසට සෙවණක් හොයන හැමෝම ඇයි ලයිට් හවුස් අපිවම තෝරගන්නේ? අවම පොලී පහසුකම, අවම ලියකියවිලි, සුහදශීලී පාරිභෝගික සේවාව, දවස් 60කින් තමන්ටම නිවසක්, විශ්වාසවන්ත හා කඩිනම් සේවාව, සමස්ත ඉතාලිය පුරාම පිහිටා ඇති අපගේ ශාඛාවන් සහ දැන් ඩොමෙස්ටික් බදාන්තය සහ ගොල්ෆ් රැකියා කරන ඔබටත් ඔබගේ නිවාස සිහිනය හැබෑ කරගන්න ලයිට් හවුස් අපෙන් අවස්ථාව. වැඩි විස්තර සඳහා පහත අංකවලට දැන්ම අමතන්න. 059 877 0693 389 94 93 834 351 56 92 377. ලයිට් හවුස් සිහින නිවසක පෙර ගමන්කරු.